ඇත්ත වශයෙන්ම මේ දවස්වල ආණ්ඩුවේ මැති ඇමතිවරු කතා කරන දේවල් අහනකොට අද රටේ ප්‍රශ්නය තාමත් තේරුම් අරගෙන නැති බව ඉතාමත්ම පැහැදිලි. මේ කතා කරන හැම දෙයින් තුලින්ම නිකන් පොඩි එනවා ආකල්පයක්, මේ එනවා හැඟීමක්. ඇයි මේ අපිව අවිශ්වාස කරන්නේ? ඇයි මේ ආණ්ඩුව ගැන විශ්වාසයක් නැත්තේ? ඇයි හැම දෙයක්ම වපරැහෙන් බලන්නේ වගේ කතා නිරන්තරයෙන් වෙනවා. මේ අපි හොඳ දේවල් කරන්න යන්නේ, ඇයි අපිට අවස්ථාවක් දෙන්නේ නැත්තේ? ඇයි අපිත් එක්ක එකතු වෙන්නේ නැති වගේ ඒ වගේ හැඟීමක් තමයි මේ ආණ්ඩුවේ මැති ඇමතිවරු සියලු දෙනාම කතා කරනකොට මතුවෙන්නේ. අන්න ඒක තමයි ඇත්ත වශයෙන්ම මේ රටේ ප්‍රශ්නේ. මේ රටේ මිනිස්සු, මේ රටේ පුරවැසියෝ තවදුරටත් මේ ආණ්ඩුව විශ්වාස කරන්නේ නැහැ. මේ ආණ්ඩුව කරන්න යන හැම දෙයක් කටයුත්තක් දිහාම මේ අවිශ්වාසයෙන් බලන්නේ. මේ ආණ්ඩුව කරන දේවල් කිසි දෙයක් විශ්වාස කරන්න පුළුවන් තත්වයක් නෙවෙයි තියෙන්නේ. ඒ නිසාම තමයි විපක්ෂයක් හැටියට අපිටත් මේ කරන මේ ඉදිරිපත් කරන පනත්, මේ යෝජනා කරන දේවල් ගැන ඉතාමත්ම පරිස්සමෙන් බලන්න සිද්ධ වෙන්නේ. මොකෝ විශ්වාසයක් නැහැ. ඒක අපිට විතරක් නෙවෙයි, මේ රටේ පුරවැසියන්ටම ඒ විශ්වාසය කඩා වැටලා තියෙන අවස්ථාවක තමයි මෙවැනි පනත් මේ ගේන්න හදන්නේ. ඉතින් මේ අපිට දැන් අද අධිකරණ ඇමතිතුමා ඉඳන් කිව්වේ මේක ප්‍රධාන වශයෙන් පුනරුත්ථාපනය පිළිබඳ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වීම සඳහා ඇබ්බැහි වූවන් පුනරුත්ථාපනය කිරීම පිළිබඳ තියෙන පනතක් කියලා. එහෙමනම් අපි දන්නවා මේ පනත මුලින්ම ඉදිරිපත් උනේ 2004 කියලා කිව්වා. ඒක ඉතිහාසයක් කිව්වා. ඒ 2004 තියෙන තත්වයට වඩා හාත්පසින්ම වෙනස් තත්වයක් අද තියෙන්නේ. එතකොට මේ අවස්ථාවේ මේ පනත ගේන්නේ මොකක්ද කියන හේතු හරියට ඉදිරිපත් වෙන්න ඕනේ. එතකොට අධිකරණ ඇමතිතුමා කිව්වා දැන් විශාල මත්වදුරක් තියෙනවා, ඒ ප්‍රශ්නයක් තියෙනවා. ඒකට ඇබ්බැහි වූවන් පුනරුත්ථාපනය කිරීම සඳහා තමයි මේ පනත ඉදිරිපත් වෙන්නේ කියලා. දැන් අපි දන්නවා මේ පනතේ ඔරිජිනල් මූලික මුල් පිටපත් මුල් අවස්ථාවේදී ඇත්ත වශයෙන්ම මුළු පනතම සුප්‍රීම උසාවිය විසින් මේක ව්‍යවස්ථා විරෝධී කියලා ඔවුන්ගේ ඩිටර්මිනේෂන් එක තුල ආපු එක. that this entire bill, this whole bill is unconstitutional and inconsistent was the determination of the Supreme Court. I am not sure whether the Supreme Court has made that kind of determination about any other bill that has been presented to this parliament in its history. Right? So it is in that condition, and they had asked for specific sections to be repealed, to be removed if this bill is to be deemed constitutional. Now, the problem is that even in the reform, with the revisions that have been presented to us, මේකේ තාම අපහැදිලිතාවයක් තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. කාර්යාංශයේ පරමාර්ථය කියන තැන අපි මේක මත්ද්‍රව්‍ය වලට විතරක් සීමා කරන පනතක් නම් මෙන්න මේ කොටස තුල මොකක්ද එන මේ කොටස කොහොමද නිර්වාචනය වෙන්නේ කියන එක ගැන පැහැදිලි උත්තරයක් අපිට අවශ්‍යයි. මොකක්ද මේකෙන් අදහස් කරන්නේ කියලා. මොකද මේකේ තියෙනවා විවිධ ප්‍රතිකාල ක්‍රම යොදා ගැනීම අතුලත් විය හැකි පුනරුත්ථාපන අවශ්‍ය තැනැත්තෙකු ලෙස නීතියෙන් හඳුනා ගනු ලැබිය හැකි වෙනත් යම් තැනැත්තෙකු පුනරුත්ථාපනය කිරීම විය යුතුය. ඉතින් කවුද මේ වෙනත් යම් තැනැත්තන් කියන එක අපිට දැනගත යුතුයි. මොකෝ ඒ පිළිබඳ නිර්වචනයක් මේ පනත තුල නැහැ. එකෙන් කියලා තියෙනවා නීතියෙන් හඳුනාගත යුතු කියලා. ඉතින් මොකද්ද මේ නීතිය? මොන නීතියෙන්ද මේ වෙනත් තැනැත්තෝ හඳුනාගන්නේ? කවුද කොහොමද තීරණය කරන්නේ කාටද පුනරුත්ථාපනය අවශ්‍ය කියලා? ඒක මේ පනතේ කිසිසේත්ම පැහැදිලි නැහැ. දැන් ඒක තමයි මෙතන මේ පනත පිළිබඳ අවිශ්වාසයක්, සැකයක් මතුවෙන ප්‍රධාන හේතුව. මොකද මේ පනතේ පරමාර්ථය ඇත්තටම පැහැදිලි නැහැ. මොකද මත්ද්‍රව්‍ය වලට පුනරුත්ථාපනය කිරීමට අවශ්‍ය කටයුතු කිරීම සඳහා දැනටමත් නීති පද්ධතියක් තියෙනවා කියලා, නීති තියෙනවා කියන එක අධිකරණ ඇමතිතුමත් පිළිගත්තා.
drug dependent අය පිළිබඳ නීති තියෙනවා දැනටමත් ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. දැන් ඊට වඩා හොඳ එකක් කරන්න නම් මම හිතන්නේ අපිට අවශ්‍යයි මේ පාර්ලිමේන්තුව තුල සංවාදයක් පළමුවෙන්ම අපිට තොරතුරු අවශ්‍ය වෙනවා. දැන් තියෙන ක්‍රමවේදය තුල තියෙන ප්‍රශ්න මොනවද? ඒව හරියට හඳුනාගෙන තියෙනවද? ඒ ප්‍රශ්න වලට පිළිතුරු ඒ ප්‍රශ්න වලට ඒ තියෙන අර්බුද ඒ තියෙන ගැටලු වලට උත්තර මේ අලුත් පනතින් ලැබෙනවද නැද්ද? ඒක පැහැදිලි නැහැ. ඒක පිළිබඳ සංවාදයකුත් ඇති වෙලා නැහැ. ඒක පිළිබඳ ඉදිරිපත් කිරීමක් ආණ්ඩුව පැත්තෙන් සිද්ධ වුණෙත් නැහැ. මේ පනතට මොකද්ද හේතුව? මේ පනත අවශ්‍ය වෙන්නේ කොතනදීන්ද? මොකද දැනටත් තියෙන ක්‍රියාවලිය තියෙන අඩුපාඩු මේ පනත තුලින් කොහෙන්ද ඇඩ්‍රස් වෙන්නේ? ඒක පැහැදිලි නැහැ. ඉතින් ඒ නිසා මේ පනත පිළිබඳ මේ තියෙන සැකය ඉතාමත්ම සාධාරණයි. මොකෝ මේ අපි සියලු දෙනාම පිළිගන්නවා මේ රටේ මත්ද්‍රව්‍ය ඒ උවදුර ඉතාමත්ම බානක. It's a huge problem in this country. Whenever we talk to people, whenever we go for any meeting, especially when we meet parents and teachers, the issue of drug addiction has come up. It's a critical problem in this country. The rehabilitation of those who are drug dependent needs our attention. There is no doubt about that. But where in this bill that is being presented today is there a proper understanding of what is necessary of what goes into rehabilitating those who are dependent on drugs? The rehabilitation of drug dependency person is primarily an issue of mental health and health. It is nothing to do with confining a person. It is nothing to do with punishing a person. You can't beat a person out of dependency. You can't confine or isolate a person in some institution and resolve that person's dependency or treat that person's dependency. This is primarily a health and mental health issue. Yet, by the looks of this bill, the way this bill has been presented, the constitution of this bureau is again a replica of the very militarized rehabilitation programs that currently also exist. So rehabilitation is primarily understood as punishment and as something that needs to be corrected through punishment, rather than something that has to be treated through a holistic health approach, requiring a much more, much bigger, much wider process, which understands the social and the health related aspects of dependency and of rehabilitating those who are dependent on drugs. So that this bill too continues with the model of rehabilitation that understands rehabilitation in terms of a punitive approach, as in terms of a punishment for a socially unacceptable behavior. We know that this has not worked. We know that our current programs for rehabilitation for those with drug dependency has also not worked. ඒවත් ඒ පිළිබඳ බරපතල ප්‍රශ්න තියෙනවා. අපි කන්දකාඩු ගත්තත් වවුනියා ගත්තත් ඒ සියලුම ඒ මධ්‍යස්ථාන පිළිබඳ බරපතල ප්‍රශ්න තියෙනවා. අපි ඒ මධ්‍යස්ථාන තුල සිද්ධ වෙන දේවල් නිසා මිනිස් ජීවිත අහිමි වුණු අවස්ථාත් වාර්තා වෙලා තියෙනවා. දැන් මේ පනත එන්න ඉස්සෙල්ලා දැන් මේ තියෙන පවතින ක්‍රමය ගැන කිසිම විශ්ලේෂණයක් අධීක්ෂණයක් නැතුව සාකච්ඡාවක් නැතුව කරු අනුරාධ ජයරත්න මහත්මයා අවෙන් නෙවෙයි මගේ වෙලාවෙන් පැහැදිලි කරන්නම් මේකේ ඔබතුමී මතු කරපු වෙනත් තැනැත්තන් කියන කාරණාවේදී මේක වෙන විදිහට විග්‍රහ කරන්න උත්සාහ කරනවා මේකට තමයි සමහරට අරගල කරුවන් එහෙම නැත්නම් වෙනත් ඉන්න සමාජ සිවිල් ක්‍රියාකාරීන් කියලා අදහස් කරන්න උත්සාහ කරනවා. හැබැයි එහෙම එකක් නෙවෙයි ගරු මන්ත්‍රීතුමේ මෙතන අදහස් කරන්නේ. මේකෙදී අදහස් කරන්නේ නීතියේ දණ්ඩ නීති සංග්‍රහයේ එහෙම නැත්නම් ඒ අනිකුත් නීති පද්ධතිය තුල පුනරුත්ථාපනය වෙනුවෙන් අධිකරණයේ තීන්දුව කරන පුද්ගලයෙකු යොමු කිරීම සඳහා අද රටේ අපේ ක්‍රමවේදයක් නැහැ. ඒකට තමයි මේ කාර්යාංශය තිබුණේ. හැබැයි මේ පනත බලාත්මක වීමෙන් පසුව අනික් පනත් එක්ක කියවෙන ඕනම කාරණාවකදී
ඔවුන් පුනරුත්ථාපනය කරන්න කිව්වොත් මේ පනත යටතට ගැනෙනවා කියන එක. ඒ නිසා ඔබතුමී මතු කරපු මතයක වැරදි ඒකේ මේ ඔබතුමීගේ අදහස උනේ වෙනත් තැනැත්තන් කිව්වම කවුද මේ වෙනත් තැනැත්තන් කියලා. ඒ වෙනත් තැනැත්තන් තේරීම සිදු කරන්නේ වෙන කවුරුවත් පොලිසිය හෝ වෙන කණ්ඩායමක් නෙවෙයි. අධිකරණය විසින් තීන්දුව කරන ලබන කාරණාවකදී තමයි ඒකට ඇතුළත් වෙන්නේ. බොහොම ස්තුතියි නියෝජන ඇමතිතුමා. නමුත් මම හිතන්නේ මේ ප්‍රශ්නේ අපිට මේ පනත තුලින් මීට වඩා පැහැදිලිව මේක තුල එන්න ඕනේ. මොකෝ ඒක හරි ඒක මේ ඩෙෆිනිෂන් එක හරියට නැතුව මේක ඉන්ටර්ප්‍රිට් වෙන විදිය අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. නීතිය අනුව තමයි ඒක කියලා තියෙන්නේ නීතියෙන් හඳුනා ගන්නු ලැබිය හැකි වෙනත් යම් තැනැක්තෙකු. ඉතින් මොන නීතිද කියන එක මේක තුල පැහැදිලිව සඳහන් වෙලා තියෙනවද? කරුවා මාත්‍යතුමා. කියන එකෙන් අදහස් කරලා තියෙන්නේ නීති පද්ධතිය තුල කියවෙන අනපනත් ගණනාවක් තියෙනවා. එතකොට ඒ අනපනත් වලට අනුව අධිකරණය ගන්න තීන්දුවක් තමයි මෙතනට ගැනෙන්නේ. ඒ නිසා තමයි අපි අර ස්පෙસિෆිකලි මේ පනත් ටික කියලා අපිට ස්පෙસિෆයි කරන්න බැරි නිසා තමයි නීතියේ සඳහන් වෙන කියන එක රිෆර් කරලා තියෙන්නේ. එහෙම නැතුව වෙන කවුරුවත් වෙනත් පුද්ගලයෙකු ඔතෙන්ට ගෙනෙන්න පුළුවන් කියන කාරණාව නෙවෙයි ගරු මන්ත්‍රීතුමියා. හරි. බොහොම ස්තුතියි ගරු ඇමතිතුමා. ඒ කියන්නේ අධිකරණයද තීරණය කරන්නේ පුනරුත්ථාපනය විය යුතු පුද්ගලයා කවුද කියලා? කරුවා මාත්‍යතුමා. වෙනත් පුද්ගලයෝ කියන එකෙන් අදහස් කර වෙනත් පුද්ගල කියන මේ සෙක්ෂන් එක. මොකද මේකදී කලින් තිබුණේ අපි අධිකරණයට ඉදිරිපත් කළා අධිකරණයේ නියෝගයක් මත පුනරුත්ථාපනය විය යුතුයි කියන කාරණාව. හැබැයි මේකදී සුව කැමැත්තෙන් වුණත් ගිහිල්ලා ඒ වොලන්ටරියල් වුණත් කාට හරි ගිහිල්ලා රීහැබිලිටේට් වීමේ හැකියාව තියෙනවා. අනික් පැත්තෙන් වෙනත් පුද්ගලයෝ කියන එකේදී අදහස් කරන්නේ යම් කියවෙන වෙනත් පනතක යම් කිසි තීන්දුවක දීලා තියෙනවා නම් මේ පුනරුත්ථාපනය විය යුතුයි කියන තීන්දුවක් ගැනෙනවා නම් ඒ තීන්දුවට මෙතන ඇතුළත් විය හැකියි කියන එක. එහෙම නැත්නම් එතකොට ඒක තේරීම සිදු කරන්නේ අධිකරණයෙන් මිස වෙන කොහෙන්වත් තැනකින් නෙවෙයි. ඔව්. හැබැයි ඒක ඒ හින්දාම තමයි ගරු ඇමතිතුමා මම යෝජනා කරන්නේ අපි මේ දිහා මීට වඩා හොඳින් බලන්න ඕනේ කියලා. මොකෝ මේ අද මේ දැනට තියෙන නීතිය ගත්තත් නීතිය තුල පුනරුත්ථාපනය අවශ්‍ය කාටද කියන එක ගැන අපි හිතුවත් තාම මේ අපේ නීතිය පවතින නීතිය තුල මේක දිහා බලන්නේ ඇත්ත වශයෙන්ම පුනරුත්ථාපනය කියන එක ඊ타මාත්ම පටු විදියට. හරි. ඉතින් එතකොට අලුත් පනතක් යෝජනා වෙනවා නම් අලුත් පනතක් යෝජනා වෙනවා නම් තියෙන සිස්ටම් එකේ තියෙන නීතිවල හිඩස් අපි මේක තුලින් කොහොමද ඇඩ්‍රස් කරන්නේ කියන එකත් අපි බලන්න ඕනේ. මේ තියෙන නීතිය තුල පුනරුත්ථාපනය කරන විදිහේ ඇති වෙලා තියෙන ප්‍රශ්න මේ පනතෙන් ඇඩ්‍රස් වෙනවද කියන එක ගැනත් අපි හරියට විග්‍රහයක් තියෙන්න ඕනේ. නමුත් ඒ විග්‍රහය කරන්නත් ඒ පිළිබඳ හරියට තොරතුරු ගන්නත් ඒ පිළිබඳ හරියට විවාදයක් කරන්නත් අපිට මේ අවස්ථාවක් නෑ. අපිට මේ ආපු සංශෝධනාවේ ඊයේ ඒ සංශෝධන මේ අද මොකද්ද මේ තියෙන හදිස්සිය මෙවැනි නීතියක් මෙවැනි මාතෘකාවක් යටතේ මේක ස්පෙෂලිස්ට් සබ්ජෙක්ට් එකක්. මම හිතන්නේ මෙතන අපි 225 දෙනාගෙන් කී දෙනෙක් ඉන්නවද කියලා මේ වගේ දෙයක් පිළිබඳ පැය 24ක් ඇතුළත හරි විශ්ලේෂණයකට එන්න හරි විග්‍රහයක් කරන්න. ඇයි මේ හදිස්සිය මොකද මේ දැනට තප්පරයක් ගරු ඇමතිතුමා මේකට පිළිතුරක් දෙන්න. මේ දැනට රීහැබිලිටේෂන් ප්‍රොසෙස් එකකට නීතියක් තියෙනකොට එහෙනම් අපි බලාපොරොත්තු වෙන්නේ අලුත් එකකින් මොකක් හරි සබ්ස්ටැන්ෂල් වෙනසක්. සබ්ස්ටැන්ෂල් මොකක් හරි මේ හිඩස් පුරවන එක. ඒක කොහොමද මේකේ සිද්ධ වෙන්නේ? කරුණානායකතුමනි මේකෙදී ඔබතුමීගේ කාර්යාවකේ මේ මුළු සභාවම නොමග යනවා. මොකද හේතුව මේ පනත කඩිමුඩියේ සතියකින් දෙකකින් නීතිපතිතුමාට ගිහිල්ලා මේක ඩ්‍රාෆ්ට් කරලා මේ පාර්ලිමේන්තුවේ ඕඩර් ෂීට් එකට අවිලා අද පාර්ලිමේන්තුවට එනවා නෙවෙයි. මේක කන්සල්ටේටිව් කමිටි එකක් තිබුණා. ඒ කමිටුවේදී බොහෝ පක්ෂ නායකයෝ කණ්ඩායම් රැස් වෙලා තමුන්ගේ අදහස් යෝජනා ඉදිරිපත් කරා. මම හිතන්නේ අපේ රවුෆ් අගේ මැමතුමාත් සම්බන්ධ වුණා. එතකොට මේ විනාඩියක් ගරු මන්ත්‍රීතුමා සමා වෙන්න ඇමතුමා. එතකොට මේ ගෙනාපු යෝජනා අදහස් අද බොහෝමයක් මේකේ සංශෝධන හැටියට සඳහන් වෙලා තියෙනවා. එතකොට ඔබතුමාලට මේ ගෙනාපු කාලවකවානුව තුළ ඒ උපදේශකාරක සභාවකට හෝ සම්බන්ධ වෙලා මේක ඒ යෝජනාවක් හැටියට ඉදිරිපත් කරන අපේ කිසි විරුද්ධත්වයක් නැහැ. මේක ඒ යෝජනාවලට ඇතුළත් කරලා මේ පනතට ගෙන ඒමේ හැකියාව තියෙනවා. දෙවැනි කාරණාව ඔබතුමී මතු කරපු ප්‍රශ්නය මේක දැනට තියෙන්නේ රෙගුලාසියක් හැටියට. මේ රෙගුලාසිය අනපනතක් බවට පත් කිරීම තුලම නීතියේ තියෙන හිඩසක්
ආවරණය කරන්න අපිට පුළුවන්කම ලැබෙනවා. අදට රෙගුලාසියකින් තමයි මේ රීහැබිලිටේෂන් පුනරුත්ථාපනය කිරීමේ කාර්යාංශය පිහිටවලා තියෙන්නේ. කොමසාරිස් ජෙනරල් කාර්යාංශය. හැබැයි ඒ කාර්යාංශය පනතක් හැටියට මේ පාර්ලිමේන්තුවට ගෙනල්ලා සම්මත කිරීමෙන් පසුව මේකට මීට වැඩිය බලයක් ලැබෙනවා හා සමානව අර නීති පද්ධතිය තුළ තිබිච්ච හිඩස පිරිමහ ගන්නත් අපිට පුළුවන්කම ලැබෙනවා. බොහොම ස්තුතියි ගරු අමාත්‍යතුමා. මම හැබැයි නැවත වතාවක් මම ඔබට මතු කරන්නේ මේකේ නීතිය පිළිබඳ ප්‍රශ්නයක් විතරක් නෙවෙයි. මේ පුනරුත්ථාපනය කියන සංකල්පය හා විෂය පිළිබඳත් අපිට මේ මීට වඩා තොරතුරු සහ සංවාදයක් අවශ්‍යයි කියන එක. මේක නීතියේ තියෙනම ප්‍රශ්නයක් නෙවෙයි. මේකට නීතිය සහ අර පියුනිටිව් අප්‍රෝච් එක ගන්න එකමයි ප්‍රශ්නේ. ඒක සඳහා අපිට මීට වඩා මේ පිළිබඳ මේකේ සමාජ ආර්ථික මනෝවිද්‍යාත්මක ඒ කරුණුත් මේකෙදී සලකන්න ඕනේ කියන එකයි අපි යෝජනා කරන්නේ. Honorable Deputy Speaker, since the Honorable Minister referred to my involvement in the Consultative Committee on Ministry of Justice and Constitutional Reforms, no, I did participate and I pointed it out to the Minister and said that we must have another consultative committee to discuss the seriousness of the issues involved, and it was postponed for that reason before the December holidays. Then when we came back, we find this in the order paper, and this is why no, it was regarding this. No, Honorable Minister was presiding and I made a specific request that this bill must be discussed in detail. But then subsequently, without summoning another consultative committee, suddenly we find this in the order paper. And this is the problem, because this is replete with so many inexplicable provisions which might result in utter confusion. Actually, this is a ham-fisted approach by the government. You see the cabinet memorandum and the way in which the bill has been drafted. See the damning indictment by the Supreme Court itself. Never in the history of the Supreme Court that the entire bill has been found to be unconstitutional, as the Honorable Dr. Harini Vijayasuriya says. Remember, I don't know how many times this has come before the consultative committees. So in all those committees, there have a number of times that the members of parliament could have given their opinion. Then විජේදාස රාජපක්ෂ ගරු ඇමතුමා අධිකරණ ඇමතුමා පැහැදිලි කරනකොට නියෝජ්‍ය කතානායකතුමනි 2004 ඉඳලා මේකේ පසුබිම කිව්වා. අද ගරු මන්ත්‍රීතුමා තේරුම් ගන්න මේකේ පනත 2004 ඉඳලා මේක හදාගෙන ඇවිල්ලා අද ගෙනෙන මොහොත වෙනකොට රටේ අරගලයක් තිබෙන එක මේකට පටල ගන්න එපා. අද රටේ සමාජයේ තියෙන විනාඩියක් ගරු මන්ත්‍රීතුමා මොකද මම කියන්නේ මේ සමාජයේ තියෙන ප්‍රශ්නය ගැටලුව මේ පනතට අදාළ කරගන්න එපා. මොකද ගරු මන්ත්‍රීතුමිය අපේ අද බන්ධනාගාරවලට ගියාම 165ක් ඉන්නේ මත්ද්‍රව්‍ය වලට සම්බන්ධ වෙච්ච චූදිතයෝ හෝ වැරදිකරුවන්. එතකොට මේ පිරිස අපි හැමදාම බන්ධනාගාරගත කරගෙන මේ පිරිසට අපි හරියට පුනරුත්ථාපනය කරන්නේ නැතුව මොවුන්ට දඬුවමට විතරක් යටත් කළ නැවත මොවුන් සමාජගත කිරීම තුළ කිසිම විදියකින් අපිට මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේක අද ඊයේ නෙවෙයි 2004 ඉඳලා කතා කරගෙන ඇවිල්ලා අද මේ පාර්ලිමේන්තුවට මේ පනත ඉදිරිපත් කරන්නේ තවත් නියම ක්‍රමයක් ඇතුළත මොවුන් පුනරුත්ථාපනය කරලා හරි පුරවැසියෝ හැටියට සමාජයට එකතු කරන වගකීම ඉටු කරන්න. හැබැයි අද රටේ තියෙන සමාජ ප්‍රශ්නය මේකට පටලගෙන අපි කවුරු හරි මේකට විරුද්ධ වෙනවා නම් මතක තියාගන්න මේ විරුද්ධ වෙන්නේ මේ පුනරුත්ථාපන කාර්යාංශ පිටුවීම පිළිබඳ පනත නෙවෙයි. අර 165ක් වැලිකඩ ඉන්න අපේ මේ මත්ද්‍රව්‍ය පිළිබඳව ප්‍රශ්න වලට මුහුණ දීලා ඉන්න පිරිසව යහමගට ගන්න තියෙන අවස්ථාව තමයි ඔබතුමීලා මේකදී නැති කරන්න උත්සාහ කරන්නේ. කරුණා කරලා ඒකයි රටේ තියෙන අරගලේ අපි සමාජ මතවාද දරන විරෝධතා දක්වන ඒ අය පිළිබඳ මේකයි පටලවා ගන්න එපා. මේක දෙකක්. මොකද මේකේ පැහැදිලිවම කියලා තියෙනවා මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වෙච්ච පුනරුත්ථාපනය කළ යුතු ඒ පිරිස ලූඩු නාමයේ ඕන ඔබතුමීට කියවන්න. ඒකේ පැහැදිලිව තියෙනවා. ඒ නිසා ඒකයි මේ කාරණාවයි දෙකක්. බොහොමද ගරු හරිනි මෙතනිය විනාඩියෙන් අවසන් කරන්න ඔබතුමිය. මේ පුනරුත්ථාපනය කිරීම අනවශ්‍යයි කියලා අපි කිසිසේත්ම කියන්නේත් නැහැ. පුනරුත්ථාපනය විය යුතුයි කියන තැන අපිත් ඉන්නවා. හැබැයි මේ රටේ මේ පුනරුත්ථාපන ක්‍රියාවලිය පිළිබඳ බරපතල ගැටලු තියෙනවා. එතකොට අපි මේ වගේ පුනරුත්ථාපන කාර්යාංශයක් හදනවා නම් එහෙනම් ඒක හරියට කරමු. ඒ පුනරුත්ථාපන ක්‍රියාවලිය පිළිබඳ ලෝකේ වෙනත් රටවල් වලින් ඉගෙන ගමු. අපිට දැනට සිද්ධ වෙන එක අතිශය භයානක එකක්. මේ සහ මේ පනත තුල ඒ සංශෝධන
තුලින් ඒ කියන ඒ මතුක මේ අද තියෙන ගැටලුවවත් අද තියෙන මේ අරගලයත් එක්ක සම්බන්ධ කරන කතාවක් නෙවෙයි මම කියන්නේ. මම මේ මතු කරන්නේ මේ පුනරුත්ථාපන ක්‍රියාවලිය පිළිබඳ මේකේ ඇතුළත් වෙන වෙලා තියෙන කරුණු පිළිගන්න බෑ. ඒ නිසා මේක අතිශයින්ම මේක අපිට පිළිගන්න පුළුවන් වෙන ඒ ප්‍රශ්නයට දෙන හරි ප්‍රතිචාරයක් නෙවෙයි කියන එකයි අපි කියන්නේ. බොහොම ස්තුතියි. ගරු අනූප පැස්කෝල් මැතිතුමා ඔබතුමාට මිනිත්තු 12ක් කාලයක්